ඉතින් ඔන්න අද අපි යන්නේ ඩේ අවුට් එකකට. කොහෙද වාද්දුවේ? විලා එක නම නම් මතක නෑ. මේ සුබ ආරංචිය මමයි මෙහෙ ගෙනාවේ. යාළුවනේ අපි දැන් එන ගමන් ඉන්නේ. මේ කට්ටියම එන ගමන්. ආයි යාළුවේ ඔය මේ මුහුදට බහිද්දි බලාගෙන කිඹුලෙක් ඉන්නවලු ඈ. කිඹුලෙක් ඉන්නවා බහිද්ද අය. අනේ අනිච්චා. සෝ ඔන්න ඉතින් අපි ආවා විලා එකට. විලා එකේ නම හොයාගන්න විදියක් නෑ. බලමු. ඔන්න කොල්ලෝ නානවා අපි එද්දි. ඔතනත් ඉන්නවා පිරිසක්. මං හිතන්නේ පන්දු නිසි තෝරා බේරා ගැනීමට හැකියාවක් ලැබුණේ නෑ අවුට්. මං හිතන්නේ හොඳයි. දකුණු දික් පිත්ත අසුර ක්‍රීඩක ඉසුරු සූදානම් මං හිතන්නේ සෙට් වීමට එනවා. අපි බලමු කෙසේ වෙයිද කියලා. පන්දු යොමු කරනවා. පාර කරගෙන මං හිතන්නේ සීමාව පසු කරගෙන බෝලේ මුහුදේ පක්කෝට තරෙත් ඉසුරු වේන් කර අවර කරෙයි. නාංග නාංග ඒ පොඩ මඩියාද නන්රි. යම් කිසි හඳුනාගත් වස්තුවක් අදාළ නොවන වස්තුවක් ක්‍රීඩා පිළිය තුළ ඇති බවට විනිසුරු සංඥා කරනවා. අර උසාවි දාගත්ත එක. ඔන්න අපි දැන් නානවා. කෝ? අනේ මගේ බ්‍රා එක. අපේ අම්මා අහනවා වගේ. ඔය තමුසේ සින්දු කියන්නේ නැත්තේ අයින කරලා නැති ගොනා වගේ. මොනවද අල්ලන්නේ? දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායම් දානවා බේසමට එකක් මදි දෙකක් දානවා. ඔන්න ඉතින් ඇත්තටම මේ එක්කෙනෙක්ට අසනීප වෙලා අපි ආවා බේත් ගන්න. ගෑස්ට්‍රික් හැදිලා මේ ඉන්න මාත් එක්ක බේත් ගන්න ආපු යාළුවා. මේ තියෙන්නේ බෙහෙත්. බෙහෙත්. මොකද්ද මේකේ නම? ඇමෝපසෝල්. මෙන්න මේ ළමයාට තමයි අමාරුනේ. ඉතින් මේ ළමයා ඇලෝ වේරා බීලා මේ මොකද ඔමේපසෝල් බීලා පිරිමිසෝල්. ඔමෙප්‍රසෝල්. ඔව්. නිදන් ඉන්න උන් හරවන්න එනවා. නේද? නේද? ආතල් ආතල් ගන්න බැරි. නේද? හරි හරි. ආතල් ගන්න බැරි. නිදා මෙතන. නකෝ ඔක්කොම සින්දු කියද්දි උඹ නිදා ගන්නවා. යමු. පණ පණ යමු. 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 අමෝට්. බෑ මට ඒක කරන්න එපා. ඔව් මම. Yo hi good morning. ඉතින් ඔන්න දෙවෙනි දවසේ උදේම නැගිටලා කොල්ලෝ තැන් තැන් වල ඉන්නවා. සමහර උන් තාම නිදි. ලස්සන view එකක් තියෙනවා මෙහෙ. ඉතින් ගයිස් අපි යනවා මාදලක් අදිනවා බලන්න. අමාරුවෙන් අල්ලගත්තේ ඔව්. අව් කණ්ණාඩි පැලඳගෙන මං හිතන්නේ පන්දු යොමු කරනවා ඉසුරු හේරත් විනිසුරු පසු කරමින් දිව යනවා පන්දු යොමු කරන පාරක් එල්ල කරනවා. මං හිතන්නේ නිසි ආකාරයේ පන්දුව තෝරා බේරා ගත්තා නම් නිස්සකව පහරක් විය යුතු ඉසුරු ගුණවර්ධනගේ පිට. හොඳයි කඩුලු රකින ක්‍රීඩක චාමර විසින් පන්දුව යොමු කරනවා මං හිතන්නේ ඉසුරු හේරත්. හොඳයි. සාර්ථක පන්දුව පාරක් එල්ල කරනවා මං හිතන්නේ හතරේ සීමාව පසු කර යන ලකුණු හතරයි. ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ මේ අපේ එක කොල්ලෙක් නෑ. මාළු අල්ලන්න කියලා ගියා මුහුදේ.